හොඳයි පොඩි දෙයක් පෙන්වන්න පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා. දැන් මාකට් එක අප් වෙනවා පේනවා. ඒක අපි මෙතන බලමු මාකට් වලට ගිහිල්ලා. මේ තියෙන්නේ මාකට් ඔන්න අප් වෙනවා. ඒක මේ සරල තේරුමක් ගත්තේ මාකට් එක මෙතන බැලුවාම අප් එකේ තමයි තියෙන්නේ. දැන් මේ ප්ලස් පොයින්ට් වලින් තමයි වැඩි වෙලා තියෙනවා. හරි මම එතකොට මම කලින් වීඩියෝ එකේදී පොඩි දෙයක් coin spot trade කරනවා නම් ගන්න අරගෙන කරන්න පුළුවන් පොඩි coin වගේක් ගැන කිව්වා. හරි අපි ඒ බලමු ඒ coin ටික දැන් මොකද වෙලා තියෙන්නේ කියලා. trade වලට ගියා. මෙතනින් coin pair එකක් තෝරනවා. අපි up කියලා තෝරමු. up වලින් තියෙන coin එක. හරි. එතකොට මේ තියෙන්නේ ඒ වගේ තියෙන leverage coin ටිකක් up කියන මේ අගට තමයි up තියෙන්න ඕනේ. හරිද? එතකොට මෙන්න මේ වගේ උඩට මේ ඉස්සරහා තියෙනව නෙමෙයි මේ අගට up කියලා වැටලා තියෙන coin ටික තමයි මම කියන්නේ මේ. එතකොට ඒ ඔක්කොම profit වෙලා තියෙනවා මේ. 17 18 ලොකු ගණන් වලින් up වෙලා තියෙනවා. එතකොට අපි බලමු down coin ටික මොකද වෙලා තියෙන්නේ කියලා. right මේ තියෙන down coin ටික මේ වෙලාවේ minus යන්නේ. පේනවනේ ඔක්කොම පහළ වෙලා තියෙන මෙල පහළ වෙලා තියෙන්නේ. ඔක තමයි up down වල මම කිව්ව දේ වෙනවා කියන එක පෙන්න ගන්න තමයි මම මේක කරේ. හරි බැලුවේ නැත්නම් කලින් වීඩියෝ එක පොඩ්ඩක් බලන්න. මම කාඩ් එක දාන්නම් මෙතනින් කාඩ් එක මේකෙන් ගිහලා ඔයාලට බලන්න පුළුවන් වීඩියෝ එක.